ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. Shall give him a call. Shall we give him a call? අපි යාට ඇමතුමක් දෙමුද? අපි යාට කෝල් කරමුද කියලා අහනවනේ. අපි යාට කෝල් කරමුද කියලා අහන අවස්ථාව වුණ තරම් තියෙන මොකක් හරි හේතුවක් නිසා shall we give him a call. කෙනෙක් එන්න ඕන තියෙන වෙලාව පහුනාම එයා එන්නේ නැහැ වගේ කියලා දන්නවා මෙහෙම කියනවා නේද? එයා නම් එන පාටක් නැහැ. එයා එනවා වගේ පේන්න නැහැ කියලා කියනවා නේද? ඒක තමයි මෙතන අදහස තියෙන්නේ. He doesn't seem to come. He doesn't seems to come. එයා එනවා වගේ පේන්නේ නැහැ. එයා එන එකක් නැහැ කියන කතාව තමයි මේක අදහස් කරන්නේ. එයා එනවා වගේ පේන්නේ නැහැ. Why don't we talk with him about this? Why don't we talk with him about this? ඇයි අපි එයාත් එක්ක මේ ගැන කතා කරන්නේ නැත්තේ? ඇයි අපි එයත් එක්ක මේ ගැන කතා කරන්නේ නැත්තේ? Why don't we talk with him about this? Why are we doing that? Why are we doing that? ඇයි අපි ඒක කරන්නේ? ඇයි අපි ඒක කරන්නේ? Why are we doing that? Why are you doing that? ඇයි ඔයා ඒක කරන්නේ? එතකොට we දැම්මම අපි, you දැම්මම ඔයා. Why are you doing that? ඇයි ඔයා ඒක කරන්නේ? We have to sell this house for 200,000. ඒ කියන්නේ ලක්ෂ දෙකකට මේ ගේ අපිට විකුණන්න සිද්ධ වෙනවා. ආර්ථික ප්‍රශ්න තියෙනවා නම් මේ ගේ විකුණලා අපිට වෙන ගයක් ගන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම විකුණන්න වෙනවානේ. We have to sell this house. අපිට මේ ගේ විකුණන්න සිද්ධ වෙනවා. sell කියන්නේ විකුණනවා කියන එකනේ. for 200,000. 200,000 කියන්නේ ලක්ෂ දෙකකට. 200,000 ලක්ෂ දෙකකට විකුණන්න වෙනවා. There is nothing to do. There is nothing to do. කරන්න දෙයක් නැහැ. කරන්න දෙයක් නැහැ. අපි කියනවානේ දැන් නම් ඉතින් කරන්න දෙයක් නැහැ. ඔයිට කලින් තමයි ඔක කරන්න තිබේ. දැන් නම් කරන්න දෙයක් නැහැ. There is nothing to do. There is nothing to do. අපි නිකමට හරි කිව්වොත් මේ අපි නිකමට හරි කියනවා කියමුකෝ අපිට කන්න දෙයක් නැහැ. There is nothing to eat. There is nothing to eat. කන්න මොකුත්ම නැහැ කියන කතාව තමයි ඒ කියන්නේ. ඔය විදිහට ක්‍රියාවක් ආදේශ කළා. ඔයාට ඒ අදාළ වාක්‍ය හදාගන්න පුළුවන්. Is he an educated man? Is he an educated man? එයා උගත් පුද්ගලයෙක්ද? එයා ඉගෙනගත්ත මිනිස්සෙක්ද? දැන් අපි රස්සාවක් එහෙම බලනකොට රස්සාවක් ගැන කරන්න ඇප්ලිකේෂන් එකක් කරලා දානවා. එයා ඉගෙනගත්ත කෙනෙක්ද? එහෙනම් එයාට මේ ජොබ් එක හරියයි. එයා ඉගෙනගත්ත කෙනෙක්ද කියලා අහනවනේ. Is he an educated man? Is he an educated man? එයා ඉගෙනගත්ත කෙනෙක්ද? එයා ඉගෙනගත්ත මිනිස්සෙක්ද? Is there anything to eat? Is there anything to eat? මොනවා හරි කන්න තියෙනවද? Is there anything to eat කියලා අහන්න පුළුවන්. එතකොට අපි අහන්න ඕන නම් මොනවා හරි කරන්න තියෙනවද? Is there anything to do? Is there anything to do? මොනවා හරි කරන්න තියෙනවද? නිකන් පාළුවෙන් වගේ ඉන්නවනම් මොනවා හරි කරන්න දෙයක් තියෙනවද කියලා අහනවනේ. Is there anything to do? එතකොට මෙතන තියෙන is there anything to eat මොනවා හරි කන්න තියෙනවද? බඩගිනින් ඉන්න කෙනෙක් මොනවා හරි කන්න තියෙනවද කියලා අහනවා. විශේෂ දෙයක් නැතිව හරි බඩගින්න නිවා ගන්න මොනවා හරි කන්න ඕනේ. Is there anything to eat? කන්න මොනවා හරි තියෙනවද? I feel very hungry. I feel very hungry. මට ගොඩාක් බඩගිනි. මට ගොඩාක් බඩගිනි. මට ගොඩාක් බඩගින්න දැනෙනවා. බඩගිනි කියලා දැනනවා කියන එක තමයි මෙතන තියෙන්නේ. එතකොට she feels very hungry. ඇයට බඩගින්න දැනෙනවා. ගොඩක් බඩගිනි කියන කතාව තමයි කියන්නේ මේ මොහොතේ බඩගිනි කියන එක තමයි මෙතනින් අදහස් වෙන්නේ. I feel very hungry. Aren't you hungry? Aren't you hungry? ඔයාට බඩගිනි නැද්ද? Aren't you hungry? ඔයාට බඩගිනි නැද්ද කියලා අහනවනේ. දැන් අපි ගොඩක් වෙලා කෑවේ නැත්තම් උදේට කෑවේ නැහැ කියලා හිතනකො බ්‍රෙක්ෆාස්ට් එක ගත්තේ නැහැ කියලා හිතන දවල් ටිකක් 11 වගේ වෙනකොට තාමත් කන්න උමනවක් නැහැ යාට. එමුණු තහන ඔයා එයාගෙන් aren't you hungry? ඔයාට බඩගිනි නැද්ද? aren't you hungry? ඔයාට බඩගිනි නැද්ද? Will he come for the vacation? Will he come for the vacation? ඒ කියලා කියන්නේ එයා නිවාඩුවට එයිද? එයා නිවාඩුවට එයිද කියලා අපි අහන වෙලාවල් තියෙනවනේ. අපි දන්නේ නැහැ එනවද නැද්ද කියලා. හැබැයි අපි අහනවා එයා නිවාඩුවට එයිද දන්නේ නැහනේ. එමයි කියලා අර ෂුවර් එකක් නැහැ හැබැයි නිවාඩුවට එයිද? Will he come for the vacation? අර අපි කියනවනේ එයාට අවුරුදු 3ක් වෙනකොට තමයි අරයා රට ගියේ. එයාට අවුරුදු 3ක් වෙනකොට තමයි කියන්නේ දරුවට අවුරුදු 3ක් වෙනකොට තාත්තා රට ගියා වගේ. ඒ වගේ දේවල් කියනවනේ අපි. එතකොට මෙතන කියලා තියෙන්නේ when she was 3 years old. ඇයට අවුරුදු 3ක් වෙනකොට he went abroad for studies. He went abroad for studies. එතකොට එයාගේ තාත්තා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයාගේ සහෝදරයෙක් වෙන්න පුළුවන්. අවුරුදු 3ක් වෙනකොට තමයි එයා රට ගිහලා දෙන්නේ ඉගෙන ගන්න දේවල්. මොකද ඉගෙන ගන්න ඒවාට ගොඩක් අය රට යනවනේ. When she was 3 years old, he went abroad. Abroad කියන්නේ පිට රට කියන එක. Abroad for studies. She hasn't seen her brother for 5 years. She hasn't seen her brother for 5 years. අවුරුදු 5ක් තිස්සේ ඇයගේ සහෝදරයව දැකලා නැහැ.
ඒ කියන්නේ සමහර රටක ඉල්ල වෙන්න පුළුවන් අර මං කලින් කිව්වා වගේ. එහෙම නැත්නම් වෙන මොකක් හරි හේතුවක් නිසා ගෙදරින් ගිහිල්ලා වෙන්න පුළුවන්. She hasn't seen her brother for 5 years. ඇයගේ සහෝදරයව අවුරුදු 5ක් තිස්සේ දැකලා නැහැ. The driver is not well. The driver is not well. රියදුරා හොඳින් නෙමේ. රියදුරා අසනීපෙන් ඉන්නේ. දැන් ගෙදර ඩ්‍රයිවර් කියලා හිතන්නකෝ. ඔයාලගේ වාහනේ අරගෙන යන ඩ්‍රයිවර් කියලා හිතන්න. ඒ වුණාට එයා අසනීප වෙලා ඉන්නේ. ඉතින් එයා නැත්තම් ඔයාට තමයි ඩ්‍රයිව් කරගෙන යන්න වෙන්නේ. කොහොම හරි the driver is not well. The driver is not well කියන්නේ එයා අසනීපෙන් ඩ්‍රයිවර්. අසනීපෙන් කියන එක. The van didn't come today. අද වෑන් එක ආවේ නැහැ. අද වෑන් එක ආවේ නැහැ. සමහරට බ්‍රේක් ඩවුන් එකක් මොකක් හරි වෙලා ඇති. ඉතින් වෑන් එක කොහොම හරි ආවේ නැහැ. ඉතින් බස් එකේ තමයි යන්න වෙන්නේ. The van didn't come today. අද වෑන් එක ආවේ නැහැ. එතකොට ඊයේ වෑන් එක ආවේ නැහැ කියලා අපිට කියන්න ඕන නම් නිකමට හරි අපි කියන්න ඕන the van didn't come yesterday. The van didn't come yesterday. Doesn't she go by van? Doesn't she go by van? ඇය වෑන් එකේ යන්නේ නැද්ද? වෑන් එකෙන් යන්නේ නැද්ද කියලා තමයි අහන්නේ. දැන් වෑන් එකක් arrange කරලා තියෙනවා නම් ඔයාලට කොහේ හරි ගමනක් යන්න, එයාට ගමනක් යන්න තිබිලාවේදී එයා වෑන් එකෙන් යන්නේ නැත්තම් doesn't she go by van? එයා වෑන් එකෙන් යන්නේ නැද්ද කියලා ඔයාලට අහන්න පුළුවන්. දැන් අම්මට කෝල් එකක් දීලා කවුරු හරි කෝල් එකක් දීලා අහනවාකෝ ගෙදර හස්බන්ඩ් කෝ එහෙම නැත්නම් කවුරු හරි මොකක් හරි නමක් කියලා එයා ගැන අහනවා. අහන වෙලාවක නිකමට හරි එයා කියනවා එයා දුව එක්කගෙන ඉස්කෝලේට ගිහිල්ලා. දුව එක්කගෙන ඉස්කෝලේට ගිහලා ඉස්කෝලේ යන වෙලාවට දුව එක්කගෙන ඉස්කෝලේට ගිහිල්ලා කියලා. He has gone to pick his daughter from school. Pick his daughter from school. ඇයව ඉස්කෝලෙන් එක්කගෙන ඔහු ගිහිල්ලා තියෙනවා පාසලට. He has gone to pick his daughter from school. He was delighted about his honesty. He was delighted about his honesty. ඔහුගේ අවංකභාවය ගැන ඔහු සතුටු වුණා. ඔහු කියන්නේ වෙන කෙනෙක් සතුටු වෙනවා අවංකභාව. අවංකව ඉන්න කෙනෙක් ගැන අපි ඇත්තටම සතුටු වෙන්නේ. අද කාලේ අවංක මිනිස්සු හොයාගන්න අමාරුයි. ඉතින් එහෙම කාලෙක අවංක කෙනෙක් අපිට දකින්න කතා කරන්න මුණ ගැහෙන්න තිබුණා අපි සතුටු වෙන්නේ. He had to work as a waiter at a hotel. He had to work as a waiter at a hotel. එයාට වේටර් කෙනෙක් විදියට වැඩ කරන්න සිද්ධ වුණා හෝටල් එක. එයාට වේටර් කෙනෙක් විදියට වැඩ කරන්න සිද්ධ වුණා හෝටල් එක. මොනවාම හරි මුදල් අපහසුතා දුෂ්කරතා තියෙනවා නම් හිතන්නකෝ කැම්පස් එකේ ඉගෙන ගන්න කෙනෙක් කියලා. එයාට ගෙදර මුදල් අපහසුතා තියෙනවා නම් part time job එකක් විතර වගේ දෙයක් කරන්න ඉතින් ඒක තමයි මෙතන කියන්නේ. He had to work as a waiter at a hotel. At a hotel කියන්නේ හෝටල් එක. අර අපි කියන්නේ සල්ලි ප්‍රශ්නේ ඉඳලා යාට හරියට ඉගෙන ගන්නවත් හම්බුන්නේ නැහැ කියලා අපි එහෙම කියනව නේද? සාමාන්‍යයෙන් ගොඩක් අපේ ලංකාවේ අය දුප්පත්නේ. දුප්පත් ලායකින් ළමයි සමහර අය ඉන්නවා සල්ලි නැති නිසා වෙන ජොබ් වලට යනවා කුලී වැඩ වලට යනවා ඒ වගේ දේවල් වලට යනවා ඒක නිසා එයාට ඉගෙනීමේ කඩාකප්පල් වෙනවා. He had to give up කියන්නේ අත්හරින්න his education එයාගේ අධ්‍යාපනය due to financial difficulties කියන්නේ මූල්‍යමය දුෂ්කරතාවන් නිසා due to කියන්නේ නිසා. He had to give up his education due to financial difficulties. එයාට අධ්‍යාපනය අත්තරින්න වුණා මූල්‍යමය දුෂ්කරතා නිසා.